යශෝගා ප්‍රසංගය සැප්තැම්බර් 22 වෙනි සඳුදා දර්ශන වාර දෙකක් වශයෙන්. කොළඹ යසෝදරා විද්‍යාලයේ දියණියන්ගේ දක්ෂතා කල එළි දැක්වෙන යසෝගා ප්‍රසංගය ලබන 22 වෙනිදා පැවැත්වීමට සැලසුම් කර තිබෙනවා. ඒ පාසලේ දැරියන් 2000කට අධික පිරිසකගේ සහභාගිත්වයෙන් ප්‍රසංගයේ පුහුණු වීම් කටයුතු අදත් සිදු කෙරුණා. කොළඹ යසෝදරා විද්‍යාලයේ සාර්ථකව ඉදිරිපත් කරන යශෝගා ප්‍රසංගය සැප්තැම්බර් 22 වෙනි සඳුදා දර්ශන වාර දෙකක් වශයෙන් 2:30 සහ 6:30 දර්ශන වාරයේ වශයෙන් බණ්ඩාරනායක ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේදී ඉදිරිපත් කිරීමට සියලුම කටයුතු සූදානම් වෙලා තියෙනවා. අපේ පාසලේ දරුවන්ගෙන් 2000කට ආසන්න දරුවන් ප්‍රමාණයක් තමන්ගේ දක්ෂතා දියුණු කරමින් වේදිකාවට ගෙන ඒමට සූදානම් වෙලා තියෙනවා. ඉතින් මේ සඳහා වෙහෙසී කටයුතු කරන විද්‍යාලීය සෞන්දර්ය අංශය ඇතුළු ආචාර්ය මණ්ඩලයේ ගුරු භවතුන් ඉතාමත් ආදරයෙන් මතක් කරන අතර අපි ආරාධනා කරනවා ඔබටත් එන්න කියලා යසෝදරා විද්‍යාලයේ දියණියන්ගේ නානා ප්‍රකාර දක්ෂතාවයන් කලෙලි දකින යසෝගා ප්‍රසංගය බලන්නට.